සියලු දෙනාම සුබ දවසක් වේවා කියලා පිළිගන්නවා Print Daddy Academy YouTube channel එකෙන් අරගෙන තවත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද පොඩ්ඩක් මාතෘකාව කතා කරන එකක් තමයි වෙන්නේ. ඉතින් අද කතා කරන්න යන්නේ කොහොමද software එකකින් වැඩ කරන විදිහ තනියම ඉගෙන ගන්න කියන දේ. මෙහෙමයි. තනියම ඉගෙන ගන්නවා කියපුවාම ඒක එක එක විදිහට ගන්න පුළුවන්. ඔයා ඉන්ටර්නෙට් එකේ සර්ච් කරලා බලුවොත් ඔයාගේ බ්‍රේන් එක කොහොමද තනියම ඉගෙන ගන්න තැනට හදාගන්නේ, ඊළඟට ලර්නින් ප්‍රින්සිපල්ස් ගැන මේ විදිහේ ගොඩක් දේවල් තියෙනවා. ඒ වගේ බර කරුණු මම කතා කරන්න යන්නේ නැහැ මේ වීඩියෝ එකෙන්. ඒ දේවල් ඔයාලට ඉන්ටර්නෙට් එකෙන් ගන්න පුළුවන්. ඇති තරම් තියෙනවා ඕනි තරම්. ඒත් මට කතා කරන්න හේතුණා හැමෝටම ලේසි විදිහක් සහ හැමෝම දැනටමත් කරමින් ඉන්න ඒත් තමන් කරන්නේ ඒ දේ කියලා දන්නේ නැති දෙයක්. ඉතින් මාත් ගොඩක් software ගැන මේ විදිහට තමයි ඉගෙන ගත්තේ. ඉතින් ඒ විදිහ හැමෝටම ලේසි වෙයි කියලා හිතුන නිසා අපි කතා කරමු ඒ ගැන. මේ විදිහට ඉගෙන ගන්න කොහොමද කියන දැනට එන්න කලින් මට කතා කරන්න ඕනි මේ විදිහ දෙයක් ඉගෙන ගන්නවාට හේතුවක් තියෙන්න ඕනි සහ ඔයාට තියෙන්න ඕනි මේ විදිහ දෙයක් ඉගෙන ගන්න අවශ්‍ය පසුබිම. ඉතින් ඔයාට මුලින්ම තියෙන්න ඕනි මේ දේ ඉගෙන ගන්න හේතුවක්. ඉතින් මේ ඔයා ඉගෙන ගන්න අවශ්‍යයි කියලා හිතන software එක අදාළ ශාස්ත්‍රයට ඔයා කැමැත්තක් තියෙන්න ඕනි, ඔයා ආසාවක් තියෙන්න ඕනි. මොකද මේ වගේ දෙයක් ඉගෙන ගන්න කාලයක් වැය වෙනවා, ඒ වගේම ඔයාට කැපකිරීම කරන්න වෙනවා. ඉතින් මේ දේවල් ඔයා මේ විදිහට කැප කරන්නේ අනවශ්‍ය software එකක් ගැන. ඒ කියන්නේ ඔයාගේ ශාස්ත්‍රයට ඔයා කැමති නැති, ඔයාට අදාළ නැති software එකක් ගැන ඉගෙන ගන්න නම් ඒ දේ අපත යන්න ඉඩ තියෙනවා. ඉතින් කවුරු හරි කියන්න පුළුවන් මොකටද මට අදාළ නැති software එකක් ඉගෙන ගන්න කියලා. ඉතින් ඒක මේ විදිහ දෙයක් වෙන්න පුළුවන්. හිතන්න ඔයා account side එකේ ඉන්න කෙනෙක්. ඔයාගේ යාළුවා ඉන්නවා graphic design කරන කෙනෙක්. ඉතින් ඔයාට ඒ යාළුවාට කියලා මොකක් හරි design එකක් හදවා ගන්න මොකක් හරි තියෙන ප්‍රශ්නයක් නිසා ඔයා මුලින් නම් Photoshop හරි Illustrator හරි මේ වගේ software එකක් ගැන ඉගෙන ගන්න යනවා වෙන්න පුළුවන්. ඉතින් එහෙම දෙයකදී ඔයාගේ කාලය ඊළඟට ඔයා ඉගෙන ගැනීම වෙනුවෙන් වැය කරන වෙන දේවල් ඒ හැම දෙයක්ම අපතේ යෑමක් වෙන්න පුළුවන්. ඒත් ඉගෙන ගන්න දෙයක් අපතේ යන්නේ නැහැ, කොයි වෙලාවක හරි ඕනි වෙනවා. ඒත් ඔයාට මම කියන්නේ ඔයාගේ ශාස්ත්‍රයට අදාළ software එකක් මේ වෙලාව වැය කරලා ඉගෙන ගන්නවා නම් ඒක ඔයාට ගොඩක් හොඳයි. හරි ඉතින් ඒ වගේම කියන්න ඕනි මම අද මේ විදිහට කතා කරන්නේ graphic design වලට අදාළ software ගැන. ඒත් ඔයා මොන ශාස්ත්‍රෙ හිටියත් මම කියලා දෙන මේ දේවල් ටික follow කරොත් ඔයාට යම් කිසි මට්ටමකින් හෝ ඔයාට අදාළ software එක පිළිබඳව දැනුමක් ලබා ගන්න පුළුවන් කියලා මට ගොඩක් විශ්වාසයක් තියෙනවා. හරි ඉතින් ඔයාට ආසාවක් තියෙන්න ඕනි, කැමැත්තක් තියෙන්න ඕනි. ඔයා මේ ශාස්ත්‍රයෙන් ඉදිරියට යනවා, මේ software එක ඔයාගේ ඉදිරියට ගොඩක් බලපායි කියන විශ්වාසය ඔයාට තියෙන්න ඕනි මේ දේ ඉගෙන ගන්න. එතකොට තමයි ඔයා කැපවීමෙන් මේ දේ ඉගෙන ගන්න පෙළඹෙන්නේ. ඉතින් හේතුවක් වගේම ඔයාට තියෙන්න ඕනි මේ විදිහ දෙයක් ඉගෙන ගන්න අවශ්‍ය පහසුකම් ටික. ඒ කියන්නේ අපි මෙතනදී කතා කරන්නේ කොහොමද දෙයක් තනියම ඉගෙන ගන්න කියන එකනේ. එතකොට ඇත්තටම අන්තර්ජාලය ඉන්ටර්නෙට් එක ගෑවෙන්න ඕනිනේ. ඉතින් ඒ වගේම ඔයා මේ ඉගෙන ගන්න කැමැත්තෙන් ඉන්න software එකත් එක්ක වැඩ කරන්න පහසුකම් ඔයාට තියෙන්න ඕනි. අපි ගමු Photoshop software එක. මේ software එක run කරන්න ඔයාට computer එකක් තියෙන්න ඕනි. ඒ වගේම මේ විදිහේ දේවල් ඉන්ටර්නෙට් එක හරහා ඉගෙන ගන්න ඔයාට ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් තියෙන්න ඕනි. ඇත්තටම මම නම් හිතන්නේ මේ දවස්වල හැටියට ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක්, ෆෝන් එකක්, කම්පියුටර් එකක් නැති කෙනෙක් ඉන්න පුළුවන් කියලා. හරි ඉතින් හේතුව හරි, පසුබිම හරි. මේ දෙකම ලෑස්ති නම් දැන් අපිට තියෙන්නේ කොහොමද මේ දේ ඉගෙන ගන්න කියන එක ගැන කතා කරන්න. ඔයාට මුලින්ම පුළුවන් මේ විදිහ දේවල් වලට තියෙන ෆ්‍රී කෝසස් හොයාගන්න. ඒ විදිහ කෝස් හොයාගෙන ඒ දේවල් ෆලෝ කරලත් ඔයාට මේ විදිහ දේවල් ගැන ඉගෙන ගන්න පුළුවන්. ඒත් මම අද ගොඩක් ෆෝකස් කරන්නේ කොහොමද YouTube හරහා. හැමෝම YouTube ඉන්නවා, YouTube වීඩියෝස් බලනවා. ඉතින් මේ YouTube එක හරහා කොහොමද ඔයා දෙයක් ඉගෙන ගන්නේ? කොහොමද ඔයා software එකක් ගැන ඉගෙන ගන්නේ? ඒකේ වැඩ කරන හැටි ගැන ඉගෙන ගන්නේ කියන එක තමයි මට කතා කරන්න ඕනි. ඉතින් අපි ගමු Photoshop software එක. ඔයා හිතන්න ඔයාට මුකුත්ම බෑ Photoshop software එකේ. ඔයාට මුලින්ම කරන්න ඕනි එහෙනම් ඔයා මුකුත්ම දන්නේ නැති කෙනෙක් නම් ඔයා මුලින්ම කරන්න ඕනි කොහොමද මේ software එක ඔයාගේ computer එකට install කරන්නේ සහ මේ software එක download කරන්නේ කොහොමද කියන වීඩියෝ එකක් බලන්න ඕනි මුලින්ම. ඉතින් අපි උදාහරණයක් විදිහට ගමු Photoshop software එක. ඔයා design field එකට ආස වුණත්, ඔයා graphic design වලට ආස වුණත්, ඔයා මේ Photoshop software එක ගැන මුකුත්ම දන්නේ නැහැ. ඒ වගේම software එක download කරගන්නේ කොහොමද, install කරගන්නේ කොහොමද, install කරගන්නකොට මොන වගේ දේවල්ද කරන්න ඕනි මේ මුකුත්ම දන්නෙත් නැහැ. ඉතින් මම කියවනේ කොහොමද YouTube එක හරහා මේ දේවල් ඉගෙන ගන්න කියලානේ. ඔයා ඒ වුණාට YouTube ගන්න දන්නවනේ. ඉතින් ඔයාට තියන්නේ YouTube එකට යන්න, ඊට පස්සේ සර්ච් කරන්න
how to download and install Photoshop software. ඉතින් එතකොට ඔයාලට වීඩියෝස් ගොඩක් එයි. ඉතින් ඊට පස්සේ ඒ වීඩියෝස් ඇතුළට ගිහිල්ලා චුට්ටක් කමෙන්ට් චෙක් කරලා බලන්න මොන විදිහේ කමෙන්ට්ද තියෙන්නේ, මොන විදිහේ ෆීඩ්බැක් දෙයාට තියෙන්නේ, බෑඩ් ෆීඩ්බැක්ද. එතකොට ඔයාලට අයිඩියා එකක් ගන්න පුළුවන් මේ software එක වැඩ කරන software එකක් තමයි කියලා. ඉතින් ගොඩක් දුරට ඒ වගේ වීඩියෝ වල description එකේ දීලා තියෙනවා ඔයාලට මේ විදිහේ software එක download කරගන්න link එකක්. හෝ මොකක් හරි ආකාරයකට download කරගන්නේ කොහොමද කියන විදිහේ වීඩියෝ එකේ කියලා දෙනවා. ඉතින් ඒ වීඩියෝ එක follow කරලා ඔයාලට පුළුවන් ඒ දේ download කරගෙන ඔයා ඒ download කරගත්තේ original version එක නෙවෙයි නම් හොර version එකක් නම් ඒක crack කරන විදිහත් ඒ වගේ කියලා දෙනවා. ඉතින් ඒ විදිහට crack software එකක් දාගෙන ඔයාලට පුළුවන් ඔයාට අදාළ මේ Photoshop software එක ඔයාගේ machine එකේ install කරගන්න. ඉතින් ඊට පස්සේ ඔයා මේ software එක පොඩ්ඩක් open කරලා බලන්න කොහොමද මේ software එක ලස්සනයිද, වැඩ කරන්න හිතනවාද, ආදරේ හිතනවාද මේ software එකට මොකද කියන එක බලන්න චුට්ටක්. ඊට පස්සේ ඔයාට පුළුවන් මේ Photoshop software එකේ මුල ඉඳන් වැඩ කරන්නේ කොහොමද කියන දේ YouTube එකෙන් බලන්න. ඒකට ඔයාට පුළුවන් Photoshop beginner course එකක් follow කරන්න. ඒ කියන්නේ basic course එකක් follow කරන්න. ඔයාට YouTube search bar එකේ search කරන්න පුළුවන් Photoshop beginner course එහෙම නැත්නම් Photoshop basic course මේ විදිහේ දෙයක් search කරන්න පුළුවන්. ඔයාගේ ඉංග්‍රීසි දැනුම පොඩ්ඩක් අඩුයි වගේ කියලා හිතනවා නම් මේ විදිහේ වීඩියෝ ඕනි තරම් සිංහලෙනුත් තියෙනවා. ලංකාවේ ගොඩක් කට්ටිය මේ විදිහේ වීඩියෝස් දීලා තියෙනවා. Photoshop වල මූලික දැනුම තියෙන වීඩියෝස් ගොඩක් දීලා තියෙනවා. ඉතින් ඔයාලට මේ Photoshop වල මූලික දැනුම ගන්න ඒ විදිහේ වීඩියෝස් ටිකක් බලන්න පුළුවන්. ඒ වගේ වීඩියෝස් බලනකොටත් ඔයා එක වීඩියෝ එකක් බලලා නවතින්න එපා. මොකද මම හිතන්නේ එක වීඩියෝ එකක් විතරක් ඇති කියලා. ඒ විදිහේ වීඩියෝස් ගොඩක් තියෙනවා. ඒ වගේම ඉංග්‍රීසි වලින් තියෙන වීඩියෝස් ෆලෝ කරන එකත් ගොඩක් හොඳයි. මූලිකවම ඔයා මේකට එන්ටර් වෙලා ඉන්න නිසා සිංහලෙන් තියෙන කෝස් පොඩ්ඩක් බලන්න, සිංහලෙන් තියෙන වීඩියෝස් බලන්න. ඉතින් අපි දැන් කතා කරන්නේ Photoshop ගැන. ඒත් ඔයා වෙන software එකක් ගැන නම් YouTube එකේ හොයන්නේ beginner course එකක් ගොඩක් දුරට සිංහල වීඩියෝස් නැති වෙයි. ඒත් ඔයාට පුළුවන් ඉංග්‍රීසි වලින් හරි වෙන ලැන්ග්වේජ් එකකින් හරි තියෙන වීඩියෝස් ෆලෝ කරන්න පුළුවන්. ඒ කියන්නේ මම හිතන්නේ ඔයාට ඉංග්‍රීසි එච්චරටම නොතේරුමක් තියෙනවා ඇති කියලා. ඔයාට වීඩියෝ එක බලන් ඉන්නකොට සහ ඒ දේවල් අහගෙන ඉන්නකොට ඔයාට නිකම්ම තේරෙයි මෙයා මේ කරන්නේ මේ දේ, මේක තියෙන්නේ මේ විදිහේ දෙයක් කරන්න, මේ ටූල් එකෙන් වෙන්නේ මේ දේ, මෙතනින් ගිහිල්ලා කරන්නේ මේ විදිහේ දෙයක්. එහෙම කියලා ඔයාලට තේරෙයි ඒක දිහා බලනකොටම. ඉතින් මේ විදිහේ beginner course එකක්, ඒ කියන්නේ basic video එකක්, basic ටික කොහොමද හදාගන්න කියන වීඩියෝ එකක් බලපුවාම ඔයාලට මේ Photoshop software එකේ සාමාන්‍යයෙන් කොහොමද tool use වෙන්නේ, ඊළඟට කොහොමද option වෙනත් option ගන්නෙ කොහොමද, ඒ දේවල් use කරන්නේ කොහොමද කියන දේ ගැන ඔයාට සාමාන්‍යයෙන් idea එකක් එයි. කොහොම වුණත් මේ දේ එකරයින් කරන්න පුළුවන් එකක් නෙවෙයි. ඔයා beginner course එක වුණත් ටික දවසක් follow කරන්න ඕනේ, වීඩියෝස් කීපයක් බලන්න ඕනි. එතකොට තමයි ඔයාට මේ software එක ගැන තේරෙන්නේ. හරි, මේ විදිහේ basic course එකක් follow කරාට පස්සේ ඔයා බලන්න ඕනි මේ Photoshop software එකෙන් කරන්නේ මොන වගේ වැඩද කියලා. ඒ කියන්නේ ඔයා බලන්න ඕනි මොනවද මේකෙන් වෙන්නේ. මේක ගන්නවද business card හදන්න, මේක ගන්නවද hand bill හදන්න, මේක ගන්නවද cover page හදන්න, එහෙම නැත්නම් මේක photo editing වලටද ගන්නෙ, ෆොටෝ කපන්නද ගන්න. මේ විදිහට බලන්න ඕනි මොන වගේ දේවල් වලටද මේක ගන්න කියලා. ඊළඟට ඔයා මේ Photoshop use කරලා හදන්න පුළුවන් දේවල් කරන ටියුටෝරියල්ස් බලන්න ඕනි. ඒ දේවලුත් සිංහලෙන් තියෙනවා, ඉංග්‍රීසියෙන් තියෙනවා, හින්දි භාෂාවෙන් ගොඩක් ලැන්ග්වේජ් වලින් තියෙනවා. ඉතින් මම මේ වගේ දෙයක් මේ විදිහට ඉගෙන ගන්නකොට මම කරේ night data වලින් download කරලා දවල් කාලේ මේ වීඩියෝ බලාගෙන කරන එක. ඉතින් මේ දවස්වල නම් YouTube free package එහෙම තියෙනවා. ඒ දේවල් දාගෙන ඔයාලට මේ විදිහේ දේවල් කරන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහේ ටියුටෝරියල්ස් බලන ගමන් ඔයා ඒ දේම කරන්න. ඊට පස්සේ තමයි හොඳම සිද්ධිය තියෙන්නේ. ඒ කියන්නේ ඔයාට මේ ටියුටෝරියල් වල තේරෙන්නේ නැති කොටස් තියෙනවනේ. ඒ කියන්නේ මෙයා අර ටූල් එක යූස් කරා. ඔයා හිතන්න පෙන් ටූල් එක යූස් කරා. ඒත් එයා කරපු දේ කරන්නේ කොහොමද කියන එක මට තේරුන්නේ නැහැ. ඒත් පෙන් ටූල් එක යූස් කරන්නේ මොන වගේ දෙයකටද කියන එක මට තේරුන්නේ නැහැ. හරි. මේ වෙලාවට ඔයාට ඒකත් YouTube එකේ search කරන්න පුළුවන්. ඔයාට search කරන්න නමක් තියෙනවානේ. ඔයාට අවශ්‍ය pen tool එක ගැන දැනගන්න. ඊට පස්සේ ඔයාට search කරන්න පුළුවන් how to use pen tool කියලා. එහෙම නැත්නම් how to use Photoshop pen tool. මේ විදිහේ ඔයාට කැමති ඉංග්‍රීසි වලින් ගහන්න. ඒ කියන්නේ හරියටම ඕකේ grammar ඒ විදිහේ ඕනේ නැහැ. මොකද ඒගොල්ලෝ ටැග් දාලා තියෙනවා. ඒ ටැග් අනුව ඔයාගේ සර්ච් එකට අදාළ ටැග්ස් ඔයාට පෙන්නනවා. හිතන්න මේ විදිහේ ටියුටෝරියල් එක මාස්ක් එකක් යූස් කරා. වෙක්ටර් මාස්ක්, ක්ලිපින් මාස්ක් ඒ විදිහ එකක් යූස් කරා. එතකොට ඔයා ඒක දාන්නේ කොහොමද, ඒකෙන් වෙන්නේ මොකක්ද කියන දේ ගැන දන්නේ නැහැ. ඊට පස්සේ ඔයාට පුළුවන් මාස්ක් කියන්නේ මොකක්ද, what is mask in Photoshop, ඒ වගේ මොකක් හරි විදිහකට සර්ච් කරලා බලන්න how to use mask,
ඒ විදිහේ සර්ච් කරලා බලන්න පුළුවන්. එතකොට ඔයාලට සර්ච් රිසල්ට් ගොඩක් එයි. ඒ විදිහේ වීඩියෝස් ටිකක් බලලා ඔයාලට ගොඩක් හොඳ අයිඩියා එකක් ගන්න පුළුවන් මේ දෙයින් වෙන්නේ මේ වැඩේ තමයි කියන එක ගැන. ඉතින් ඔයාලටත් මට ඉස්සර තිබුණා වගේ ඩේටා ප්‍රශ්න තියෙනවා නම් මේ එන ප්‍රශ්න ටික කොලේක නෝට් කරන් ඉන්න. ඊට පස්සේ නයිට් ඩේටා වලින් බලන්න මේ වීඩියෝ සර්ච් කරලා එහෙම නැත්නම් ඔයාලට Google එකේ වගේ සර්ච් කරලා මේ දේවල් කියවන්නත් පුළුවන්. how to use pen tool වගේ කියලා ගහපුවාම ඔයාලට එනවා ඒක ගැන විස්තර තියෙන ගොඩක් වෙබ්සයිට්. ඒ වෙබ්සයිට් ඇතුළට ගියපුවාම ඔයාලට පෙනේ කොහොමද මේක යූස් කරන්නේ කියලා. ඉතින් ඒ වෙලාවටත් ඔයාලට ඉංග්‍රීසි කියව ගන්න බෑ වගේ නම් ඔයාලට පුළුවන් Google Translate එකට දාලා සිංහල වලට කන්වර්ට් කරලා කියවන්න. එතකොට හැබැයි පොඩි අවුල් තියෙන වචන එයි. ඒත් මම නම් කරන්න කියන්නේ YouTube එකේ සර්ච් කරන්න කියන එක. මොකද අපි කතා කරන්නේ ඒක ගැන කියලා කිව්වා. ඉතින් ඒ වගේම සර්ච් කරලා දෙයක් ඉගෙන ගන්නකොට ඔයා එතනදී එයා කියන දේත් අහන් ඉන්නවා. ඒ වගේම කරන දේත් බලන් ඉන්නවා. එතකොට ඔයාට ගොඩක් හොඳ දැනුමක් එනවා. ඒ වගේම ඔයා ඒක උනන්දුවෙන් ආසාවෙන් තමයි බලන් ඉන්නේ. මොකද ඔයාට ඒ දේ ඉගෙන ගන්න ඕනි නිසා. හරි. ඒ වගේම ඔයා මේ දේවල් හොයන ගමන් ඔයා මේ ටූල්ස් ගැන ඔයා ටියුටෝරියල්ස් බලනකොට එන ප්‍රශ්න ගැන හොයන ගමන් ඔයා තව ටියුටෝරියල් ෆලෝ කරන්න ඕනි. තව ඒ වගේ දේවල් කරන්න ඕනි. මම අර කලින් කීවා වගේ මේ දේවල් එක දවසින් දෙකෙන් කරන්න පුළුවන් දේවල් නෙවෙයි. ඔයා මේ විදිහට සතියක් දෙකක් ඊට වැඩි කාලයක් හෝ ප්‍රැක්ටිස් කරගෙන යන්න ඕනි. හරි. ඊට පස්සේ ඔයා මේ විදිහට දැන් බේසික් කෝස් එකක් ෆලෝ කරා, බේසික් වීඩියෝස් බැලුවා, ඊළඟට ඔයා ටියුටෝරියල්ස් බැලුවා, ඒ වගේදී ඔයාට ආපු ප්‍රශ්න ඔයා සර්ච් කරලා වීඩියෝ හොයලා බැලුවා, තව ටියුටෝරියල් කරා. මේ විදිහේ දේවල් දිගටම කරගෙන යනකොට ඔයාට මේ ටූල් ගැන, ඔයාට මේ software එක ගැන ගොඩක් දැනුමක් එනවා. ඉතින් ඊට පස්සේ ඔයාට පුළුවන් තනියම නිර්මාණයක් කරන්න යන්න. ඒකත් ඔයා මුලින්ම කරන්න ඕනි. ඔයා බලන්න තව කට්ටිය මේ Photoshop use කරලා තියෙන නිර්මාණ. ඔයාට Google එකේ search කරන්න පුළුවන්. එහෙම නැත්නම් මේ ශේෂ්ත්‍රයට අදාළ Facebook එකේ වගේ groups තියෙනවා. ඒවට join වෙලා ඔයාට කට්ටිය දාන ඒකේ ඒ වගේ members ලා දාන දේවල් බලන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මේ වගේ නිර්මාණයක් දිහා බලාගෙන ඔයා දැන් ඉගෙනගෙන තියෙන දැනුමෙන් ඒ නිර්මාණය ආපහු නිර්මාණය කරන එක. ඔයා දැන් ටියුටෝරියල් එකක් බලාගෙන නෙවෙයි කරන්නේ. ඔයා දැන් හදපු දෙයක් දිහා බලාගෙන ඒ දේ හදන්නේ Photoshop වල තියෙන tools, ඒ options use කරලා. එතකොට ටියුටෝරියල් එකට වැඩි එක වෙනස් වෙන. ටියුටෝරියල් එකේදී ඔයා ගන්න ඕනේ tool එක, ඔයා ගන්න ඕනේ option එක, මෙතනදී ඔයා කරන්න ඕනේ දේ හැමදේම ටියුටෝරියල් එකේදී කියලා දෙනවා. ඒත් ඔයා දැන් බලාගෙන කරනකොට ඔයා හිතලා තමයි කරන්නේ. මම මේකට ඒ ඔයා බලන එකේ කොටුවක් තියෙනවා නම් මම මේකට shape එකක් use කරන්න ඕනි. නැත්නම් rectangle tool එකක් දාලා color එකක් fill කරන්න ඕනි. ඔයා හිතලා තමයි මේ දේවල් කරන්නේ. ඉතින් එතකොට ඒ කරන දේවල් එක්ක ඔයා දැන් මේ ඉගෙනගෙන තියෙන දේවල් තව වැඩි දියුණු වෙනවා. ඉතින් ප්‍රශ්න තාම ඉවර නැහැ. ඔයාට මේ විදිහේ දෙයක් කරනකොටත් ප්‍රශ්න එන්න පුළුවන්. ඔයා හිතන්න දැන් ඒක එක shape එකකට දාලා තියෙනවා කහයි රතුයි mix වෙලා. කොහොමද ඒක කරන්නේ? ඊට පස්සේ එහෙම නැත්නම් එයා දාලා තියෙනවා pattern එකක්. කොහොමද මේ විදිහේ pattern එකක් දාන්නේ? ඔයාට එතකොට ආයෙත් YouTube එකේ search කරන්න පුළුවන් how to color mix in Photoshop වගේ. එහෙම නැත්නම් how to add pattern. ඒ විදිහට ඔයාට ඔයාගේ ඉංග්‍රීසි වලින් search කරලා බලන්න පුළුවන්. ඉතින් එතකොට tutorials එනවා, videos එනවා. ඒ දේවල් නැවත ආයෙත් follow කරන්න. ඒ දේවල් ආයෙ බලන්න. මොකද එතකොට තමයි ඔයාට අවශ්‍ය දේම ඉගෙන ගන්න පුළුවන් වෙන්නේ. හරි. මේ විදිහට ඔයා මේ දේවල් මාස කිහිපයක් කරපුවාම මම කියන්නේ දවසේ පැය 24ම ඔයා මේ දේවල් කරන්න කියලා. ඔයා දවසට ටියුටෝරියල් දෙකක් විතර follow කරන්න. එහෙම නැත්නම් ඔයා ටියුටෝරියල් බලලා ඉවරලා දැන් නිර්මාණ වෙන කට්ටිය කියව කරනවා දවසට නිර්මාණ දෙකක් විතර කරන්න. ඒ විදිහට ඔයා ටික කාලයක් කරගෙන යනකොට ඔයාට හොඳ ප්‍රැක්ටිස් එකක් තියෙනවා මේ Photoshop software එක ගැන. ඒ වගේම ඔයා මේ විදිහේ දේවල් කරගෙන යනකොට ඉබේම ඔයාගේ ක්‍රියේටිවිටි එකක් ගොඩ නැගෙනවා. ඔයා මේ විදිහට මාස කීපයක්, සති කීපයක්, අවුරුදු කීපයක් හරි කරගෙන ගියාට පස්සේ ඔයාට දැන් ඔයා තැනක ඉන්නවා මේ software එකේ. ඒත් ඔයා දන්නේ නැතුව ඇති මේ වගේ software වලින් වැඩ කරන්න ඔයා වැඩ කරන විදිහට අමතරව තව ගොඩක් ලේසි විදි තියෙන්න පුළුවන්. දැන් ඔයා හොයා ගන්න ඕනි ඒ වගේ විදි මොනවද තියෙන්නේ කියලා. ඒ වගේ දේවල් බලන්න ඔයාට search කරන්න පුළුවන් Photoshop tips and tricks. එහෙම නැත්නම් Photoshop shortcuts video. මේ විදිහට සර්ච් කරන්න පුළුවන්. ඊට පස්සේ බලන්න මේ විදිහේ දේවල් සර්ච් කරපුවාම ඔයාට එකක් දෙකක් නෙවෙයි ගොඩක් එනවා ටිප්ස් ට්‍රික්ස්. ඒ විදිහේ දේවල් ගොඩක් එනවා. ඊට පස්සේ ඒ දේවල් බලන්න මොන වගේද මේ වගේ තියෙන්නේ, මම කරේ කොහොමද, මේ වීඩියෝ වල කරන්නේ කොහොමද, මොන විදිහද ලේසි, මේ හැමදේම බලන්න. ඊට පස්සේ එතනින් නවතින්න එපා. ඔයා මේ වගේ තව හැංගිච්ච ෆීචර්ස් තියෙනවා මේ Photoshop වල ඔයාට ලේසියෙන් යූස් කරන්න.
ඔයාගේ වැඩ කරගෙන යනකොට ඔයාට මේ වැඩ ටික ලේසි කරගන්න තියෙන හැංගිච්ච ෆීචර්ස් තියෙනවා. ඔයා ඒ දේවලුත් හොයන්න. what is new features in Photoshop එහෙම නැත්නම් secret features මේ විදිහට ඔයාගේ වචන වලින් ඔයාගේ ඔළුවට එන වචන වලින් ගහලා search කරලා බලන්න ඒ එන videos බලන්න. ඉතින් ඔයා මේ විදිහට දිගටම කරගෙන ගියොත් මට කියන්න පුළුවන් ඔයා මේ Photoshop software එක ගැන 100%ක්ම ඉගෙන ගත්තේ නැතත් 90% ගානක් හරි ඔයාට මේ හැකියාව ලැබෙනවා මේ software එක ගැන ඔයා ඉගෙන ගන්නවා. මේ දේවල් වෙන්නේ කොහොමද මේ software එකෙන් වැඩ කරන්නේ කොහොමද මේ හැමදේම ඔයාට ඉගෙන ගන්න පුළුවන්. ඉතින් ඔයා මේ Photoshop software එක ගැන නෙවෙයි නම් ඉගෙන ගන්නේ වෙනත් software එකක් ගැන නම් ඒත් මම කියලා දුන්නනේ විදි ටිකක්. ඒ දේවල් ඔයාගේ software එකට අදාළව search කරලා ඒ දේවල් follow කරන්න. හරි ඔයා දැන් මුල ඉඳන් ආයෙ පාරක් බැලුවොත් basic course එක කරා tutorial බැලුවා. ඒ එනකොට එන ප්‍රශ්න search කරලා බැලුවා ආයෙ tutorial කරා. වෙන අයගේ නිර්මාණය කරා. ඒ වගේ තියෙන ප්‍රශ්න ආයෙ search කරලා බැලුවා. ඊට පස්සේ hidden features මොනවද තියෙන්නේ කියලා බැලුවා tips and tricks බැලුවා. දැන් ඔයා ගොඩක් දුරට මං හිතන්නේ ප්‍රවීණයෙක් වෙලා ඉන්නේ. ඒත් ඔයා මේ ඉගෙන ගන්න දේ නතර වෙන්නේ නැහැ. ඒ වගේම නතර කරන්නත් එපා. ඊට පස්සේ ඔයා මේ විදිහට හොයාගෙන යනකොට මේ විදිහේ වීඩියෝස් දාන්න එක channels වල එතකොට ඔයාට හොඳ channel හම්බ වෙයි. ඊට පස්සේ ඔයා මේ channel එකකම ඉන්න. මොකද හොඳට update වෙන channel. ඒ කියන්නේ මේ විදිහේ tutorials දෙන channel ඒ දේවල් එක්කම ඉන්න දිගටම මොකද ඔයා යන රිදම් එකක් තියෙනවා ඒ channel වල වීඩියෝ දාන රිදම් එකක් තියෙනවා. එතකොට ඔයාට ඒ දේවල් සෙට් වෙනවා නම් එතකොට ඔයාට ඉගෙන ගන්න ලේසි වෙනවා. අලුතෙන් එන දේවල් මොනවද කියලා ඒ channel වල අප්ඩේට් වෙනවා. එතකොට ඔයා අප්ඩේට් වෙනවා. ඉතින් ඒ දේවල් වලින් අන්තිමට වෙන්නේ ඔයා මේ software එක ගැන හොඳටම දන්න කෙනෙක් වෙන එක. හරි ඒ වගේම ඔයාට මේ YouTube එකෙත් හොයාගන්න නැති ප්‍රශ්න ආවොත් ඔයා දැන් ජොයින් වෙලා ඉන්නවා graphic designers ලා. ඒ කියන්නේ Photoshop වලින් edit කරන අය ඉන්න group වලට Facebook එකේ ඒ වගේ group එක post එකක් දාලා අහන්න පුළුවන්. කොහොමද මේකින් වෙන්නේ මට මේක තේරෙන්නේ නැහැ. ඔයාට ඒක කියා ගන්න තේරෙන්නේ නැත්නම් screenshot එකක් ගහලා දාන්න පුළුවන්. එහෙම නැත්නම් වෙන නිර්මාණයක තියෙන දෙයක් හදන විදිහ තේරෙන්නේ නැත්නම් කොහොමද මේ විදිහ දෙයක් හදන්නේ කියලා අහන්න පුළුවන්. මම හිතන්නේ කවුරුවත් මේ වගේ දෙයකට උත්තර දෙන්නේ නැතුව ඉඳී කියලා. ගොඩක් හොඳ කට්ටිය ඉන්නවා ගොඩක් දක්ෂ ඩිසයිනර්ස්ලා ඉන්නවා ඒ වගේ ගෲප් වල ඒ කට්ටියට තියෙන වෙලාව අනුව ඒ දේවල් වලට උත්තර දෙනවා. ඉතින් මේ විදිහේ ඔයාට හිතෙන ඔයාට පුළුවන් කියලා හිතන හැමදේම කරලා ඔයාට ඉගෙන ගන්න පුළුවන් සහ ඔයාට ඒ දේ ප්‍රවීණයෙක් වෙන්න පුළුවන්. හරි ඉතින් අපි දැන් ගොඩක් දේවල් කතා කරා කොහොමද YouTube එකෙන් software එකක් ගැන ඉගෙන ගන්නේ කොහොමද මුල ඉඳන් දෙයක් ගැන ඉගෙන ගන්නේ වගේ දේවල්. ඉතින් සමහර විට මේ දේවල් හරි පාර නොවෙන්න පුළුවන්. මේ දේවල් වල සමහර වැරදි තියෙන්න පුළුවන්. ඉතින් ඒත් මම මේ ඔයාලට කීවේ කරලා බලන්න දෙයක් විතරයි. එහෙම නැතුව මේක 100%ක් හරි මේ විදිය විතරයි තියෙන්න ඔයාලට ඉගෙන ගන්න. එහෙම කියලා නෙවෙයි කීවේ. ඔයාලා ඉගෙන ගන්න විදිහට මම මේ කියපු දේත් ඇඩ් කරලා බලන්න වෙනසක් තේරෙයි. ඒ වගේම ඔයාට හිතෙනවා නම් ඔයා ඉගෙන ගත්තේ මේ විදිහට නෙවෙයි වෙන විදිහකට කියලා අනිත් අයටත් දැනගන්න ඒ දේ කියන්න ඔයාට පෝස්ට් එකක් දාන්න පුළුවන් Facebook එකේ. එහෙම නැත්නම් යට තියෙනවා කමෙන්ට් සෙක්ෂන් එක එතන කමෙන්ට් එකක් දාන්න පුළුවන්. ඔයාට හරියන විදිහ මොකක්ද ඔයා ඉගෙන ගත්ත විදිහ මොකක්ද කියලා. ඒ වගේම ඉතින් ඔයා මේ විදිහ දෙයක් ඉගෙනගෙන යනකොට ඔයාට හම්බ වෙයි තව කට්ටිය අහලා තියෙන ප්‍රශ්න. ඔයා ඒ ප්‍රශ්න වලට උත්තරේ දන්නවා නම් දෙපාරක් හිතන්න නැතුව උත්තර දෙන්න. මොකද එයත් ඔයා වගේම මුල ඉඳන් ඉගෙන ගන්න try කරන කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එකෙන් දෙයක් ගන්න ඇති කියලා ඉගෙන ගන්න දෙයක් ගැන ගන්න ඇති කියලා කොහොමද වෙන්නේ කියන දේ ගැන ගන්න ඇති කියලා. ඉතින් try කරලා බලන්න මේ විදිහත් මොකක් හරි වෙනසක් වෙයි. හරි ඉතින් කලින් වීඩියෝ එකට ගොඩක් හොඳ කමෙන්ට්ස් තිබුණා. ගොඩක් හොඳ ප්‍රතිචාර තිබුණා. ඇත්තට මේ දේවල් ගැන ගොඩක් සතුටුයි මට. ඉතින් 2 color design ගැන print ගැන කතා කරන වීඩියෝ එකත් ඉක්මනටම අරන් එනවා කියලා පොරොන්දු වෙනවා. ඉතින් තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ගිහිල්ලා එන්නම්. මම චින්තක සඳරුවන්.